Hi stamp collectors සිංහල stamp show එකට. එහෙම නැත්නම් search stamp world YouTube channel එකට අපි iPhone කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. ඔයාලා thumbnail එකේ කියපු විදිහට මෙදා පාර අපි ඔයාලත් එක්ක බෙදා ගන්න ආවේ ගෝලීය සදාකාලික මුද්දර ගැන. ඔයාලා ගෝලීය සදාකාලික මුද්දර පිළිබඳව දන්නේ නැත්නම් ඒ කියන්නේ මුද්දර ලෝකේ වැදගත් කියන කරුණු ගොඩක් දැනගන්න. සිංහල stamp show එක දිගටම බලන්න. එහෙනම් අපි ඉස්සරහට බලමු ගෝලීය සදාකාලික මුද්දර කියන්නේ මොනවද කියලා. මොනවද මේ සදාකාලික මුද්දර? කොහොමද මුද්දර පරිස්සම් කරලා තිබ්බම සදාකාලිකයි නේද? අනිත් එක මේ මුද්දර රවුම් මේ සදාකාලික මුද්දර කියන්නේ. මේ කියන ප්‍රශ්න ඔක්කොටම විස්තර තොරතුරු අරගෙන එනවා වීඩියෝ එක දිගටම බලන්න, ලයික් කරන්න, ඔයාලගේ මුද්දර ගැන හොයන යාළුවන්ට දැනගන්නත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපි එහෙනම් දිගටම බලමු. ගෝලීය සදාකාලික ජාත්‍යන්තර මුද්දරයක් කියන්නේ මොකද්ද? ගෝලීය සදාකාලික ජාත්‍යන්තර මුද්දරයක් කියන්නේ අවුන්ස් ජාත්‍යන්තර පළමු පන්තියේ තැපැල් සේවාවක් ඇති ඕනෑම රටකට අවුන්ස් එකක ලිපියක් තැපැල් කිරීමට භාවිතා කරන්න පුළුවන් මුද්දර වර්ගයක් තමයි. ඔයා මුද්දර වර්ග ගැන දන්නේ නැත්නම් මෙතන උඩ i card එකෙන් බලන්න. මම ඒ සම්බන්ධයෙන් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. මේ ගෝලීය සදාකාලික මුද්දර ලංකාවේ නම් මම දන්න විදිහට මිලදී ගන්න අමාරුයි. මොකද මේවා ලංකාවේ නිකුත් කරව මුද්දර නෙවෙයි ඇමරිකාවේ නිකුත් කරව මුද්දර. මේ ගෝලීය සදාකාලික මුද්දරය කියන්නේ උදාහරණයක් කියන්නේ මේකේ වටිනාකම් වෙනස් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ කියන්නේ අවුන්ස් එකක ලිපියකට 2016 දී මේ මුද්දරයක් කලවලා 2023 දී වා තැපැල් කරොත් ඒකේ වටිනාකම අඩු වීමක්වත් වැඩි වීමක්වත් සිද්ධ වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ වගේ ආර්ථිකයේ කඩන් වැටෙන රටකට හොඳ භාණ්ඩයක්. 2013 අවුරුද්දේ ඉඳලා ඇමරිකානු එක්සත් ජනපදයෙන් මේ මාතෘකාවට ඒ කියන්නේ ගෝලීය සදාකාලික මුද්දර නිකුත් කරලා තියෙනවා. මේ ඡායාරූප මම ඔයාලට බලන්න ඉදිරිපත් කරන්නම්. තුන අවුරුද්දේ මේ ඇමරිකානු එක්සත් ජනපදයෙන් ගෝලීය සදාකාලික මුද්දර නිකුත් කරේ අවුන්ස් එකක ලිපියක්. ජාත්‍යන්තරව තැපැල් කරනකොට ඒකේ වටිනාකම අඩු වීමක්වත් හෝ වැඩි වීමක්වත් සිද්ධ වෙන්නේ නැතුව ස්ථාවර මට්ටමක තියාගෙන ඒ ලිපිය තැපැල් කිරීමට තමයි. මේ දැන්ට ඔයාලට අවබෝධයක් තියෙනව නේද ගෝලීය සදාකාලික මුද්දර කියන්නේ මොනවද කියලා? ඒ කියන්නේ වටිනාකම අඩු වීමක්වත් හෝ වැඩි වීමක්වත් සිද්ධ නොවන මුද්දර ගෝලීය සදාකාලික මුද්දර කියලා අපිට හඳුන්වන්න පුළුවන්. අපි ඊළඟට බලමු ඇයි මේ මුද්දර රවුම් කියලා. ඇයි මේ ගෝලීය සදාකාලික මුද්දර වෘත්තාකාරව නිකුත් කරලා තියෙන්නේ? මේ ගෝලීය සදාකාලික මුද්දර වෘත්තාකාරව නිකුත් කරලා තියෙන්නේ පෘථිවිය ගෝලාකාර බව නිරූපණය කිරීමට තමයි. අනිත් එක ගෘහස්ත තැපැල් සේවා කටයුතු වලට පාවිච්චි කරන මුද්දර සුදු කෝණාෂ්ටාකාරයෙන් මේ මුද්දර වෘත්තාකාරයෙන් නිකුත් කරලා තියෙන්නේ ඒවා එකිනෙක පහසුවෙන් වෙන් කර හඳුනා ගැනීම. ප්‍රධාන අරමුණ වෙන්නේ මේ වෘත්තාකාරව නිකුත් කිරීම. මේ ගෝලීය සදාකාලික මුද්දර වෘත්තාකාර වෙන් කර හඳුනා ගන්න ලේසියි. අලුතෙන්ම නිකුත් කරපු ගෝලීය සදාකාලික මුද්දරය තමයි ක්‍රිසාන්තියන් ග්ලෝබල් ෆොරෙවර් ස්ටැම්ප් එක. මේ මුද්දරේ වෘත්තාකාර මුද්දරයක් විදිහට තමයි නිකුත් කරලා තියෙන්නේ. මේ සුදු පැහැති පසුබිමක රෝස පැහැති කපුරු මල් ඡායාරූපයක් තමයි තියෙන්නේ. ඉහළින් ගත්තම ඡායාරූපේ තියෙන්නේ පිපෙන සුන්දරත්වය ඉස්මතු වෙනවා. මේ මුද්දර නිකුත් කරලා තියෙන්නේ 2020 අවුරුද්දේ 4 වෙනි මාස 24 වෙනිදා. ෆොරෙවර් ස්ටැම්ප් සහ ග්ලෝබල් ෆොරෙවර් ස්ටැම්ප් කියන්නේ කාණ්ඩ දෙකක් තියෙනවා. ඒකේ ෆොරෙවර් ස්ටැම්ප් එක සුදු කෝණාෂ්ටාකාරවත් ග්ලෝබල් ෆොරෙවර් ස්ටැම්ප් එක වෘත්තාකාරවත් තමයි නිකුත් කරලා තියෙන්නේ. මේකේ ෆොරෙවර් ස්ටැම්ප් එක මුලින්ම නිකුත් කරලා තියෙන්නේ 2007 දී. ග්ලෝබල් ෆොරෙවර් ස්ටැම්ප් එක මුලින්ම නිකුත් කරලා තියෙන්නේ 2013 දී ඇමරිකානු එක්සත් ජනපදයේ රජය විසින්. ෆොරෙවර් සහ ග්ලෝබල් ෆොරෙවර් ස්ටැම්ප් වල අරමුණු සමානයි. ඒ කියන්නේ ෆොරෙවර් ස්ටැම්ප් පාවිච්චි කරන්නේ රට අභ්‍යන්තරයේ තැපැල් කටයුතු සඳහා
ග්ලෝබල් ෆොරෙවර් ස්ටෑම්ප් පාවිච්චි කරන්නේ ජාත්‍යන්තරව තියෙන තැපැල් කටයුතු හොඳා තමයි. මේ ෆොරෙවර් සහ ග්ලෝබල් ෆොරෙවර් ස්ටෑම්ප් දෙකේම ප්‍රධාන මූලික අරමුණ වෙලා තින්නේ පළමු අවුන්ස් එකක පාර්සලයක් තැපැල් කිරීමට වටිනාකම කිසිදු වෙනසක් සිදු නොවී තැපැල් කිරීමට අවස්ථාව සලසා දීම තමයි. හැබැයි මේකේ වාසිය මෙන්න වාසියකුත් තියෙනවා. ඒ කියන්නේ යම් මුද්‍රවල වටිනාකම අඩුවීමක් සිද්ධ වුණොත් ඒකේ ෆොරෙවර් ස්ටෑම්ප් වල වටිනාකම අඩුවීමක් සිද්ධ වෙන්නේ නැහැ නේ. එහෙම වුණොත් එතන ජවාසි සමහර විට තැපැල් ගාස්තු වැඩි වෙන අවස්ථාවකදී වගේ නම් මේ ෆොරෙවර් ස්ටෑම්ප් එක වාසි. එතකොට මුද්‍රේ වටිනා ගාස්තු වැඩි වුණත් ඒ අර ෆොරෙවර් ස්ටෑම්ප් එකේ තියෙන නියම සඳහන් කරලා තියෙන ගානටම තමයි මේ මුද්‍ර ගාස්තු අය කරන්නේ. ඒකින් තමයි මේ ෆොරෙවර් ස්ටෑම්ප් කියන එක වාසි වෙනම වාසියක් තියෙනවා. මේ ෆොරෙවර් ස්ටෑම්ප් නිකුත් කරන එකේ මතවාද කිහිපයක් තියෙනවා. මේ ෆොරෙවර් ස්ටෑම්ප් නිකුත් කරන ප්‍රධාන මතවාදයේ විදිහට කියන්නේ ඇමරිකානු එක්සත් ජනපදයේ තැපැල් දෙපාර්තමේන්තුව යම් කිසි මුදල් හිඟතාවයක් හේතුවෙන් මුදල් ප්‍රමාණයක් හොයා ගැනීමට මේව ෆොරෙවර් ස්ටෑම්ප් නිකුත් කරා කියලා එක මතවාදයක් තියෙනවා. අනිත් මතවාදය තමයි ඇමරිකානු එක්සත් ජනපදයේ ලෝකයේ බලවත්ම රට. ඒ කියන්නේ ඔවුන්ගේ ආර්ථික ශක්තිය පෙන්වීමට මෙම ගෝලීය සදාකාලික මුද්‍රා නිකුත් කළ බවටද මතයක් තියෙනවා. තවත් මතයක් විදිහට ඉදිරිපත් කරලා තියෙනවා ඇමරිකානු එක්සත් ජනපදයේ තැපැල් කටයුතු නැවත ජනප්‍රිය කිරීම සහ ඒවා නැවත පවත්වාගෙන යාම සඳහාද මෙම ගෝලීය සදාකාලික මුද්‍රා හඳුන්වා දුන් බවට මතයක් තියෙනවා. අපි අද ඔයාලත් එක්ක කතා කරේ ගෝලීය සදාකාලික මුද්‍රා ගැන. මේ ගෝලීය සදාකාලික මුද්‍රාවල ඔයගොල්ලෝ දන්නේ නැති වැදගත් කරුණු ගොඩක් දැනගන්න ඇති කියලා මම හිතනවා. ඔයාලගේ මුද්දර ගැන එකතු කරන යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් ලයික් කරන්නත් අමතක කරන්න එපා. ඔයාලගේ මේ ඉස්සරහට ඔයාලට තව මුද්දර ගැන තොරතුරු දැනගන්න ඕන නම් මොනවාද ඔයාලට මුද්දර ගැන දැනගන්න ඕනේ කියලා පල්ලෙහාන් යටින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මේ ඔයාලට ඉස්සරහට දිගටම වීඩියෝස් අරගෙන එන්න මුද්දර ගැන මොනවද දැනගන්න ඕනේ කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් කමෙන්ට් කරලා යන්න. එහෙනම් අපි ඊළඟ පාරත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.